ලස්සනම කතාවක් තමයි මට ඕන වුණා ලංකාවේ මැක්ඩොනල්ඩ්ස් එකටයි KFC එකටයි ෆයිට් එකක් දෙන්න. ලෝකල් ප්‍රොඩක්ට් එකක් දාලා. පටන් ගත්ත කම්පැනි එකක්. ඒ කම්පැනි නම කන්ට්‍රි කැෆේ. මේකට ගත්තා ලොකු බිල්ඩින් එකක් රාජගිරියේ. වැඩේ පටන් ගත්තා. ගොඩක් ඉන්වෙස්ට් කරා. ඒක අපි ප්‍රොඩක්ට් එකක් හැදුවා. ඒකට අපි කිව්වේ ඌඩල් කියලා. ක්ෂණික කෑම වර්ගයක්. ක්ෂණික කෑම වල රහස තමයි ඕනෑම තැනක කොහේ හරි ෆ්‍රැන්චයිස් කරාම එක වගේම හදන්න පුළුවන් වෙන්න එපා. සරල රෙසිපි එකක් වෙන්න ඕන. ඉතින් අපිම රෙසිපි එකක් හැදුවා. මේ ප්‍රොඩක්ට් එක කොන්සිස්ටන්ට් නෑ. 10ක් විතර එක විදිහට එනවා. 11 වෙනි එක වෙනස්. ඒක මේක හරි හරි කරදරයක්. ඊට පස්සේ ට්‍රයි කරා හරි ගියේම නෑ. ඊට පස්සේ ඒක වැහුවා. ඒ බිල්ඩිමේ අවුරුදු දෙකකට අපි රෙන්ට් එක ගෙවලා තිබුණා. ඉතින් මං කල්පනා කරා දැන් මේ බිල්ඩිමේ මොන හරි කරන්න ඕන කියලා පටන් ගත්තා මේ පවර් හවුස් කියලා ටෙලිවිෂන් ඇඩ්වර්ටයිස්මන්ට් ප්‍රොඩියුස් කරන තැනක්. ඒකත් ෆේල් වුණා. ඒක වහනකොට පටන් ගත්ත එක තමයි අද මේ දෙරණ කියලා ඇවිල්ලා නැවතුනේ. ඒකයි අදටත් දෙරණ අයිති කම්පැනි එකේ නම පවර් හවුස් ලිමිටඩ්. දෙරණත් අවුරුදු 3ක් දිගටම ෆේල් වුණා. ඇත්තටම වහන මට්ටමට ආවා. වහන මට්ටමට කියන්නේ විරාජ්, මට පළවෙනි වතාවට ජීවිතේ ප්‍රෙෂර් කියන එකක්, ගැටතියක් කියන එකක් දැනුනේ දෙරණ නිසා. මොකද සප්ලයර්ස්ලා ගෙදරට එනවා, සල්ලි ඉල්ලගෙන ෆස්ට් ටයිම්. ඊට පස්සේ කොහොම හරි ඒක ඇතුලේ ආයිමත් අපි නිර්මාණශීලීව හිතලා රීලොන්ච් කළා ලස්සන දෙරණ කියලා. ඊට පස්සේ තමයි මේ ලංකාවේ අතිශය සාර්ථකම නාලිකාවට පත් වුණේ. ඉතින් මේක පිටිපස්සේ තියෙනවා ෆේල් වෙච්ච කතා ගොඩක්. මං ආසයි ගැන කතා කරන්න. මොකද ෆේල් වෙනවා කියන්නේ නෙගටිව් දෙයක් නෙමෙයි.